සුබදා සක්කල පිළිගන්න පීකොක් ග්‍රැෆික් ස්ටුඩියෝ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම ඔයාලා මේක තුලා ඉන්නේ illustrator ගැන මුලින් ඉඳන් කියලා දෙන වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ export option එක ගැන. ඉතින් ඒ කියන්නේ අපි මොකක් හරි art work එකක් කරලා කොහොමද ඒක නිවැරදිව save කරගන්නේ. එහෙම නැත්නම් export කරන්නේ කොහොමද කියන එක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේ export කියන option එක ගැන විශේෂයෙන් මතක් කරන්න සහ කතා කරන්න හිතුවේ ඊළඟ පාඩම් වලදී මම ඔයාලට දෙනවා practical project එකක් කරන්න මොකක් හරි පාඩමක් කරලා ඒකට අදාළ ප්‍රැක්ටිකල් එකක් දෙනවා. ඉතින් ඒක ඔයාලට කරලා ඒකේ ෆයිල් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මගේ Telegram channel එකට upload කරන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට් එකක් ගහනට වඩා ලේසි ක්‍රමයක් තමයි මම export option එක. ඉතින් ඒ හින්දා තමයි මම මේක ඔයාලට අද කියලා දෙන්න හිතේ. මොකද ඊළඟ පාඩම් වලදී ඔයාලට ඒක පහසුවක් වෙයි. මොකද මං දෙන ප්‍රැක්ටිකල් එක කරලා upload කරන්න පුළුවන් ඒ විදිහට. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරමු නැතිව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all කියන එක select කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් ගෙන්න ගන්න. ඉතින් illustrator වගේම photoshop ගැන මගේ YouTube channel එකෙන් කතා කරනවා. ඒ වගේම fiverr ගැන වීඩියෝ series එකක්ම කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලන් ඒ වීඩියෝ series follow කරලා graphic design ගැන වගේම අන්තර්ජාලය හරහා මුදල් උපයන්නේ කොහොමද කියන එක ගැන දැනුම වර්ධනය කරගන්න. එහෙනම් අපි වැඩි කතා නැති යමු අද වීඩියෝ එකට. හොඳයි, ඉතින් අද අපිට කතා කරන්න තියෙන export option එක ගැන මම කලින් කිව්වා වගේම ඉතින් මම ඒකට මම මෙතනින් open කරගන්න මගේ illustrator software එක. මම 2023 software එක install කරගත්තා. ඉතින් මේ software එක අවශ්‍ය කවුරු හරි ඉන්නවා නම් මගේ Telegram channel එකට එන්න message එකක් දාන්න. මම link එක දෙන්නම් download කරගන්න පුළුවන්. किसी भी प्रश्न तो पावच करना पड़वा इतनी वाला डे ना मम्मी पावच करें सॉफ्टवेयर है इतनी अदापी कथा करें एक्सपोर्ट ऑप्शन की एक्सपोर्ट की आवाजन तभी पुलवा सेव कर पुलवा अब सेव कर विन सेव कर ऑप्शन तेना स्टेट वाले पेन मेदल तेना पेन पोड सूम करना फैल की मेन बला सेव के विनम तीन ऑप्शन यटीन तेना एक्सपोर्ट के बला पुलवा ఇది మీకు దానట హైడ్ ల తీన వాడ పేన అది ఇటి అడిన్ తీన ఎక్స్‌పోర్ట్ సెలక్షన్ కేలా ఏకత్ తీన ఏకత్ హైడ్ ల తీన అవి దెం బలవ మనవద మే ఎక్స్‌పోర్ట్ కియన్నీ కేలా మమ ఇలంగ వీడియో లింక్ కరన్న బలాపరుత్ తీన పాడం వల్ట అదాల ప్రాక్టికల్ ఎక వాలట దెన్న బలాపరుత్ తీన ఇది వాలట పులం ఈ ప్రాక్టికల్ ఎక కరలా ఏకట అదాల ఫైల్ ఎక మంట స్క్రీన్ షాట్ ఎక గహల ఎవన్న పులం ఎవన్న నత్త మమ మే కేలా దెన విధిహట ఎక్స్‌పోర్ట్ కరలా ఏకే తిరపిట పతక్ ఎన్న ఏక వాలట పులం మగే టెలిగ్రామ్ ఛానల్ ఎకట అప్లోడ్ కరన్ హరి దెం అవి బలము కొహొన మే एक्सपोर्ट सिद्धवेंगे मेकट अभी कलीं करगत मतक मैं पहुगे पाड़ वाली करा समन डिजन करा शेप टूल सह शेप बिल टूल बाविता करला मेक मेट ओपन करगा मे इलास्ट्रेट सॉफ्ट इतनी पहुगे वीडियो बलपून कवर हर के लिए मैं वीडियो इलापूलवा मगे इलास्ट्रेट पड़ मालावे वीडियो तुना अपलोड कर लीन ये वीडियो तुन बलला मे वीडियो बलवा मे वा डिजन करने मे කියලා දීලා තියෙනවා පළවෙනි දෙවෙනි වීඩියෝ එක. හරි. දැන් අපි බලමු කොහොමද මේක එක්ස්පෝර්ට් කරන්න කියලා. දැන් මම මේක ඕපන් කරගෙන මම මෙතන යනවා ෆයිල් මෙනු එකේ. මෙතන මේ එක්ස්පෝර්ට් කියන එකට. එතකොට මෙතන අර ඉස්සලා හයිඩ් වෙලා තිබිච්ච ඒවා ඇක්ටිව් වෙලා තියෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ලේසිම ඔප්ෂන් එක තමයි මේ එක්ස්පෝර්ට් ෆෝ ස්ක්‍රීන් කියන එක. මේ ස්ක්‍රීන් එකක් ඒ කියන්නේ එහෙම නැත්නම් අපි කියනවා දැනට මේ ඕපන් කරලා තියෙන स्क्रीन के पेन तीन एरिया तमें मेतन एक्सपोर्टे मम्मी एक्सपोर्ट फॉर स्क्रीन की क्लिक करना इस मेन मेवागे एक्सपोर्ट फॉर स्क्रीन डायलॉग बॉक्स का बीट बला पुलवा मुल में बला सिलेक्टर तीन आर्ट बोर्ड नेता एसेट दीन मेतन टैप दिन बला पुलवा टैप दिलेक्टर कंटे आर्ट बोर्ड कीन इतनी आर्ट बोर्ड दिखा पेन आपे पेज मेतन ओपन तीन नम मेतन म කලින්ම සේව් කරපු නිසා මේ විදිහට නම බලා ගන්න පුළුවන්. ඉතින් නැත්තම් ඔයාගේ නමක් සේව් කරේ නැත්තම් මේකේ සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් වෙටින්නේ ආර්ට් බෝඩ් එක ආර්ට් බෝඩ් දෙක ඔන්න විදිහට තමයි ආර්ට් බෝඩ් කියලා අංකයක් විදිහට එක තමයි නම සේව් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේක රීනේම් කරගන්න මේක උඩ ක්ලික් කරලා ඔයාට අවශ්‍ය නමක් මේක උඩ ටයිප් කරගන්න පුළුවන්. ඒ වගේම අපි සිලෙක්ට් කරපු ආර්ට් බෝඩ් එක මේ විදිහට ටික් එකක් වැටලා තියෙන බලා ගන්න පුළුවන්. අපි ආර්ට් බෝඩ් කිහිපයක වැඩ කරනවා නම් अपने एक्सपोर्ट करवाश्य आर्ट बोर्ड सिलेक्टी बलागन पुलवा एक्सपोर्ट करवाश्य नदी आर्ट बोर्ड अनसिलेक्टी बलागन हेकिना इधन अभी एम मेहमु मे पत्र इधर मे एरिया की तीन दीवा बलो मिथन तीन ओल की तीना थिंक अभी आर्ट बोर्ड की तीन मे ओल की टिकेदा दिब्बत यह आर्ट बोर्ड सीएल मेकवर अपने
එක්ස්පෝට් කරගන්න පුළුවන්. ඉතින් ඊට හැවත්තෙන් තියෙන රේන්ජ් කියලා. මේ රේන්ජ් කියන එකෙන් සිද්ධ වෙන්නේ ආඩ්බෝඩ් 10ක් විතර තියෙනවා නම් අපිට ඕනේ එතනින් ආඩ්බෝඩ් 1 සිට 5 දක්වා එක්ස්පෝට් කරගන්න. එහෙම අවස්ථාවක මෙතන අපිට පුළුවන් එක හයිපන් දාලා මෙහෙම 5 ටයිප් කරලා අපිට අවශ්‍ය ආඩ්බෝඩ් ටික සිලෙක්ට් කරගන්න. ඒක තමයි රේන්ජ් කියන එකෙන් සිද්ධ වෙන්නේ. දැන් අපිට පළවෙනි ආඩ්බෝඩ් එක විතරක් ඕන නිසා මම මේ 1 කියන එක විතරක් තියලා පහලට යනවා. ඊට පස්සේ මෙතන තියෙන ඉන්ක්ලූඩ් බ්ලීඩ් කියලා. ඒ කියන්නේ ब्लीड के दैनम दलिंग वीडियो दिलदीना ब्लीड डिजाइन गत्ता ये डिजाइन करें अपे आर्टोर्ड वाटे इरी हतर के मन कल इरी हतर के इरी हतर अपे डिजाइन अदाल इरी हतर मैं पेन्ना मेन मे गई तीयना अभी अपे डिजाइन मेमेकल तमा सिद्धन मे इरे एलियटे तीन अभी डिजाइन कर प्रिंट करना प्रिंट अवश्य वासी एरिया की तीरता अभी मेकना इध मेकट डिजाइन के अन्न तीन तमें मैं मेट इरे हाट एन तीन तमें अभी मे डिजाइन कर हतर मे हतर पे दागना ब्लीड कभी ब्लीड तेक् अभी आर्ट वर्क एक्सपोर्ट इन अभी कैप ऑप्शन टिक दाने हेकिन फुल डॉक्यूमेंट के टिकट दापा फुल डॉक्यूमेंट एक्सपोर्ट करके हेकिना मेवागे मैं रेंज इतनी पार्टी एक्सपोर्ट टू कीलती है मेतनी अभी तौरगन पुलवा मेक एक्सपोर्ट विंडो फैल सिलेक्ट करगन पुलवा इध मन मेतनी डॉक्यूमेंट इलस्ट्रेट को फैल मम्मी सिलेक्ट करना सिलेक्ट फोलडर की मेतन तीन बटन मम्मी क्लिक करना हर दंग एक्सपोर्ट लोकेशन सिलेक्ट कर लिए इट पास इतनी पार्टी अभी बलागंड पुलवा ओपन लोकेशन आफ्टर एक्सपोर्ट अभी एक्सपोर्ट कर क्रियावली अवसान फैल सेव फोलडर ओपन ऑटोमी थिंग ऑप्शन मन दिखे मुखद अभी मुखरी एक्सपोर्ट कर पास अभी अवश्य फैल होया होया अभी लोकेशन दुनिया अवश्य मेवाट मैं टिक दिब्बा अभी तग्गा ओपन नैना हर इट पास इतनी पार्टी अभी बलागंड पुल मेतन तीन क्रिएट सब फोलडर की तेलेक्कर फोलडर अतले तम फोलडर आखला सेवन तम मे टिक दाने दम अभी तवा फोलडर आखले मेनम सेव कर तीन इतना अवश्य मे टिक करना इतनी इतनी पार्टी बदगा दीन मैं पीएनजी के अभी फाइल फॉर्मेट मेद तौरगंट पूला मन फाइल फॉर्मेट एक्सपोर्ट पीएनजी के अंदर फॉर्मेट किसीम गटलना पीएनजी के तीयगा मेतन में सिलेक्ट सीआल क्लियर करें इतने अवश्यता एक्सपोर्ट आर्ट बोर्ड की क्लिक करना इतनी मेम मेसेज कहीं मेन सेव कर मैं रीप्लेस करना मेरे अभी ओपन करे सेव इच्छे लोकेशन के ऑटो ओपन इतनी मे को डबल क्लिक कर ला मैं ओपन करवा मेनम टैब बैकिंग ओपन करना व्हाट्सएप हरी टेलीग्राम चैनल हरी ओपन करग एंड ड्रॉप कर ला एड कर पुलवा इट पास हेम से इट पास मट पुल मेके अड़पा बड़की अरे दें अभी बल तवा ऑप्शन दिखा तीम पोड पैदली मम तेवतेना मेतनी फाइल मेनू की एक्सपोर्ट एटते तीना एक्सपोर्ट ऐस के लगा तीना इट अटन तीना सेव फॉर वेब लेगसी के लगा तीना मम्मी एक्सपोर्ट ऐस की क्लिक करना अरे गाड़ बलागंड पुला मैंने मे विधि डायलॉग बॉक्स ओपन तीना मेतनी एक्सपोर्ट वेनो फाइल तौरगन पुलवा इट पास मेतने सेव ऐस टाइप के तीना मेतनी सेव वेनो फाइल फॉर्मेट तौरान पुलवा इतनी अतने नुन फाइल फॉर्मेट मेतने भूमि आगतीना दिन अलग स्क्रीन शॉट नत्व मटिना मे वैडी फैल सेव करती मे ऑप्शन इतनी मेतनी ओन फैल फॉर्मेट तौरगन पुलवा तन इवे फैल फॉर्मेट तौरगे एक्सपोर्ट की बटन क्लिक करा मे विधि मेतनी अभी पुलवा अब कलर मोडल तौरगं आरजीबी तौरगं डिजिटल यूसेज तौरना प्रिंट मार डिजाइन करना सीएम वाई केवल एक्सपोर्ट करें थिंक आरजीबी उम्मीद पेन इतर डिजाइन कर मिथन क्वालिटी मिथनी मेडिक हेकिना मेडिक मिथन हई मीडियम लो आगे मेरे विना मिथनी तौर पूरा मेकिंग हेड में हेड करना पूरा मीडियम की तीयगा इतनी बार अड़िया ऑप्शन की तीना इतनी मेदे वाले इतना मेदगा मिथन रेसोल्यूशन को हदागन पूरा
ප්‍රින්ට් ගන්නවා නම් රෙසලූෂන් එක 300 ඔය ඊට වැඩි තියාගන්න ප්‍රින්ට් ගන්නෙ නැත්නම් 300ට අඩු රෙසලූෂන් එකකින් ඩිසයින් කරන්න ඉතින් ඒ වගේ දේවල් තමයි තියෙන්නේ ඊට පස්සේ මෙතන ඕකේ කියලා බටන් එකක් තියෙනවා ඕකේ කරන්න ඉතින් මේක නම් මම එක්ස්පෝට් කරන්න නැහැ අවශ්‍ය නැති නිසා ඔන්න ඔය දේවල් ටික තමයි තියෙන්නේ ඊට පස්සේ අපි බලමු ඊළඟ ඔප්ෂන් එක ඉතින් මම ස්පීඩ් වැඩි යති කියනවා මම මේක ලොකු වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ මම මේක පටන් ගන්න එක්ස්පෝර්ට් කියන එක විතරට කියලා දෙන්න අවශ්‍යතාවය තිබුණේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා පොඩ්ඩක් ස්පීඩ් එකෙන් කරන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සේව් ෆෝ වෙබ් කියලා තියෙනවා පේනවා ඉතින් මම හිතන්නේ සේව් ෆෝ වෙබ් ලෙගසි කියලා තියෙනවා ඉතින් ඕක ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ බොක්ස් එකක් එනවා ඉතින් මෙතනින් අපිට ෆයිල් ෆෝමැට් එක තෝරා ගන්න පුළුවන් අපිට අවශ්‍ය වෙන්නේ නිතරම JPG කියන ෆෝමැට් එකෙන් තමයි ඉතින් මමත් ප්‍රීපික් එකට අප්ලෝඩ් කරන්න එක්ස්පෝර්ට් කරගන්න මෙන්න මේ JPG කියන ෆෝමැට් එක මෙතනින් තෝරා ගන්නවා ඊට පස්සේ මෙතන ක්වොලිටි එක අපිට වැඩි කරන්න පුළුවන් 300ක් දක්වා ඊට පස්සේ මැක්සිමම් වෙලා පේනවා මෙතනින් මැක්සිමම් කියන එකට මේ හරි ලකුණු වැටිලා තියෙනවා ඉතින් අනිත් දේවල් මුකුත් වෙනස් කරන්න ප්‍රීපික් එකට දානවා නම් අනිවාර්යෙන් මේ ෆයිල් ඉමේජ් සයිස් එක අනිවාර්යෙන් 2000කට වැඩි තියෙන්න ඕනේ මේ විදිහට අපිට ටයිප් කරගන්න පුළුවන් මේක උඩ මෙතනින් සේව් කියන එක දෙන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් අපිට තෝරා ගන්න පුළුවන් මේක සේව් වෙන්න ඕන ලොකේෂන් එක සේව් වෙන්න ඕන ලොකේෂන් එක තෝරලා මේක වෙනස් කරන්න බෑ ඉමේජ් ඔන්ලි කියන එක තමයි තියෙන්නේ මේ දේවල් හරි ගස්සගෙන මෙතන සේව් කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන් හරි ඔන්න ඔය දේවල් ටික තමයි මම එක්ස්පෝර්ට් යටතේ තියෙන ඔප්ෂන් ටික ගැන කතා කරන්න තියෙන්නේ දැන් අපි බලමු හයිඩ් වෙලා තිබුණ තව එකක් මම ඒක පෙන්වන්නම් මේ ෆයිල් කියන එකේ ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මෙතන එක්ස්පෝර්ට් සිලෙක්ෂන් කියලා තියෙන එක හයිඩ් වෙලා තියෙන්නේ ඉතින් මේක හයිඩ් වෙලා තියෙන හේතුව තමයි මම සිලෙක්ෂන් එකක් කරලා නැති නිසා ඒ කියන්නේ මේකෙන් වෙන්නේ අපි මොකක් හරි සිලෙක්ෂන් එකක් කරගන්න ඕනේ මොකක් හරි සිලෙක්ට් කරගන්න දැන් මේ කොටස සිලෙක්ට් කරගත්තම මේ කොටස එක්ස්පෝර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා මෙතන ඉතින් ඒ වගේම එහෙම කොටස් කිහිපයක් වුණත් අපිට පුළුවන් මේ විදිහට ඔන්නම් සිලෙක්ට් කරගත්තොත් මෙතනින් පුළුවන් එක්ස්පෝර්ට් සිලෙක්ෂන් කියන එකට යන්න. ඉතින් මෙතන දැන් ඇක්ටිව් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මම අර සිලෙක්ට් කරලා තියෙන නිසා තමයි මේක මේ විදිහට ඇක්ටිව් වෙලා තියෙන්නේ. දැන් මම මේක මෙහෙම ක්ලික් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේකේ ඩල බොක්ස් එක එනවා. මෙතනින් පුළුවන් අපිට මේ තෝරාගත්තු කොටස විතරක් එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඔයාලට පේනවාද මේ ඇසෙට් කියන එක ටැබ් එකෙන් තමයි දැන් ඒක ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් මේ අවස්ථාවේ අපිට මේ ආඩ්බෝඩ් කියන එකේ ගියාට වඩා නැහැ. ආඩ්බෝඩ් කියන එකට ගියොත් අපිට සම්පූර්ණ ආඩ්බෝඩ් එකම තමයි ගන්න පුළුවන්. ඇසෙට් කියන එකට ගියොත් අපි සිලෙක්ට් කරමු ඇසෙට් එක මේ විදිහට මේ ඩයලොග් බොක්ස් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට අපි කීපයක් සිලෙක්ට් කරලා තියෙනවා නම් මේ විදිහට අයිටම් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි එක කොටසක් අපි තෝරාගත්තු කොටසක් එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් මෙතන මේ දේවල් මම නැවත කතා කරන්න උත්සාහ කරන්නේ මේ දේවල් අපි කලින් කතා කරපු නිසා. ඉතින් මේ දේවල් හදාගෙන අපිට පුළුවන් එක්ස්පෝර්ට් ඇස් කියන බටන් එක ක්ලික් කරලා ඒකත් එක්ස්පෝර්ට් කරගන්න. හොඳයි ඉතින් ඔන්න ඔය දේවල් තමයි මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති දැන් කොහොමද අපි ආට් වර්ක් එක කරලා ඒක නිවැරදිව එක්ස්පෝර්ට් කරගන්න කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මම දැන් ඊළඟට කරන්න ඉන්න වීඩියෝ එකට අදාළව මම ඔයාලට දෙන ප්‍රැක්ටිකල් එක කරන ඔයාලගේ ආට් වර්ක් එක මගේ Telegram channel එකට අප්ලෝඩ් කරන්න. එතකොට මට පුළුවන් ඒකේ තියෙන අඩුපාඩු සහ හොඳ නරක කතා කරන්න. ඉතින් මම වගේම මට වඩා දැනුම දන්න අයත් ඒ channel එකට එකතු වෙලා ඉන්න පුළුවන්. ඉතින් එයාලගේ දැනුමත් අපි බෙදාගෙන අපි බලමු මේ ගමන කොහොමද යන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ shape tool එක සහ shape builder tool එක භාවිත කරලා අපි පහුගිය වීඩියෝ එකේ නිර්මාණ කරපු සමනලයක්. ඒක ඉතාම ප්‍රාථමික නිර්මාණයක්. ඉතින් ඊට වඩා ඇඩ්වාන්ස් විදිහට අපි කොහොමද shape builder tool එක සහ shape tool භාවිත කරලා නිර්මාණයක් කරන්න කොහොමද කියන එක තමයි මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. ඔබට සුබ දවසක්.